අද අපි හදන්න යන්නේ බටර් දාලා කතුරුමුරුංගා. හැබැයි අද කෑම හදන්නේ නම් අපේ තාත්තා. දැන් බලමු මොනවද ඒකට අවශ්‍ය වෙන්නේ කියලා. සෝදාගත් කතුරුමුරුංගා කොළ ස්වල්පයක්, උම්බල කඩ ස්වල්පයක්, කහ කුඩු ස්වල්පයක්, ලුණු ස්වල්පයක්, කුරුඳු කැබැල්ලක්, කරපිංචා ස්වල්පයක්, මුණ පහ ස්වල්පයක්, උළුහාල් ස්වල්පයක්, ලුණු කුඩු අවශ්‍ය පමණට, බටරුත් අවශ්‍ය පමණට. දැන් අපි මුලින්ම මේ දේවල් සියල්ලම හොඳින් එකට මිශ්‍ර කරගන්න ඕන. මිශ්‍ර කරගතිපු කතුරුමුරුංගා කොළ ටිකට බටර් ටිකක් දාලා ලිපේ තියලා මද ගින්නේ පිස ගන්න ඕන. මේකේ තියෙන විශේෂත්වය තමයි මුඛ රෝගවලට ඖෂධීය වශයෙන් ආහාරයට ගත හැකි වීම. මුඛයේ ඇතිවන උෂ්ණ බිබිලි, ආහාර මාර්ගයේ ඇතිවන තුවාල සුව වීමට මෙය කදිම කෑම වර්ගයක්. ඉතින් ඔයාලත් අදම හදලා බලන්න.
දැන් නම් හොඳට සුවඳ එනවා. ඒ කියන්නේ දැන් පිසුන ඇති කියන එක. දැන් ලිපෙන් බා ගන්න. ඒත් එක්කම මම ඕගොල්ලන්ට කියනවා මේ වගේ පෝෂ්‍යදායී කෑම වර්ග හදන හැටි බලන්න අදම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා කියලා. ඒත් එක්කම bell icon එක click කරොත් අලුත්ම වීඩියෝ දාපු ගමන්ම බලන්නත් පුළුවන්. අදට අපි ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.